වණක්කම් උන්මනි තුනෙහි දෙවන බස දෙමළ ඉගෙන ගන්න 3 4 5 ශ්‍රේණිවල දරුවන්ට කියා දෙන පාඩම් මාලාවේ අද 8 වෙනි කොටස ඉගෙන ගන්නෙ. ඉතින් 7 වෙනි කොටසෙන් අපිට මගහැරුණු කොටසේ කීපයකුත් අද තියෙනවා. ඒ ටිකත් එක්ක තමයි අද කියලා දෙන්නේ. මම මල්වානේ හාමුදුරුවෝ. අපි බලමු මේ පාඩමේ මෙන්න මේ ටික තමයි ඉගෙන ගන්න තියෙන්නේ. පහේ පන්තියේ විෂය නිර්දේශයේත් මේ වචන ටික තමයි තියෙන්නේ. 3 4 5 දරුවන්ටත් ඉතාම වැදගත්. බලන්න මෙන්න මෙතන මගේ ගෙදර තිබෙනවා. ඉතින් හිස්තැනකුත් තියෙනවා වලට ඔයාලගේ ගමේ නම ලියන්නත් පුළුවන් එතෙන්ද. එනදු මගේ වීඩු ගෙදර උල්ලදු තිබෙනවා. එතකොට ගමේ නමත් මෙතෙන්ද දාන්න පුළුවන්. ඉතින් මම ඒක දාලා නැහැ. ඔයාලට දාන්න පුළුවන් තමන්ගේ ගම. ඉතින් මේක තමයි ඔයාලට කියලා මගේ එනදු වීඩු ගෙදර උල්ලදු තිබෙනවා. ඒ වචනය තමයි ඔය කට්ටියන් දරුවන්ගේ මේ විෂය නිර්දේශයේ තියෙන්නේ. ඉතින් අපි බලමු ඊළඟ එක. මෙන්න බලන්න ඔයාගේ ගෙදර ලිපිනය මොකක්ද කියන එක අහන්නේ කොහොමද කියලා. උංගල් ඔයාගේ වීට්ටු. මෙතන වීඩු කියලා තියෙන්නත් පුළුවන්. නමුත් විෂය නිර්දේශයේ තියෙන වීට්ටු කියලා. ගෙදර මුහවරි ලිපිනය එන්න මොකක්ද? ඔයාගේ ගෙදර ලිපිනය මොකක්ද? උංගල් වීට්ටු මුහවරි එන්න. උංගල් වීට්ටු මුහවරි එන්න. ඉතින් මේක ලියලා පැන්සලක් අරගෙන සිංහල වචනෙන් අකුරෙන් ලියාගත්තත් ගැටලුවක් නැහැ. මේක හඬ තමයි ඉගෙන ගන්නට ඕන. උංගල් වීට්ටු මුහවරි එන්න. ඊළඟට බලන්න මගේ ගෙදර ලිපිනය එනදු වීට්ටු මුහවරි. එනදු මගේ වීට්ටු ගෙදර මුහවරි ලිපිනය. මගේ ගෙදර ලිපිනය එනදු වීට්ටු මුහවරි. හරි. ඊළඟට බලන්න තවත් අපිට ඉගෙන ගන්න නොහැකි වුණු වචන කීපයක් තමයි මෙතන තියෙන්නේ. පේරොන්දු නෙලෙයම් බස් නැවතුම් පොළ. පේරොන්දු නෙලෙයම් බස් නැවතුම් පොළ. පේරොන්දු නෙලෙයම් බස් නැවතුම් පොළ. තවත් මේ මෙතන විධානයක් තියෙනවා. අපි 3 පන්තිය 4 පන්තියත් ඉගෙන ගත්තා. 5 පන්තියටත් මෙන්න මේ විධානය මතක තියාගන්න. කාහම් පෝල කරෙයොම් කපුටෙක් වගේ කෑ ගහන්න. කාහම් පෝල කරෙයොම් කපුටෙක් වගේ කෑ ගහන්න. කාහම් පෝල කරෙයොම්. ඊළඟ වචනය අත් ඉහළට ඔසවන්න. කයිහලෙයි මේලේ උයර් තුංගල්. නැවතත් කිව්වොත් කයිහලෙයි මේලේ උයර් තුංගල්. කයිහලෙයි මේලේ උයර් තුංගල්. අත් ඉහළට ඔසවන්න. පැන්සලකින් ලියාගන්න තමන්ගේ කොපි පොතේ. කයිහලෙයි මේලේ උයර් තුංග. ඊළඟ බලන්න වේගයෙන් දුවන්න. වේගමාහ ඕඩුංගල්. වේගමාහ ඕඩුංගල්. වේගයෙන් දුවන්න. වේගමාහ ඕඩුංගල්. නැවත එන්න. මීන්ඩුම් වරුහ. මීන්ඩුම් වරුහ. වාරුංගල් කියලා කියන්නත් පුළුවන්. නමුත් ඔයාලගේ පොත්වල තියෙන මේ වචනය. ඒ නිසා මම ඒ වචනයම ලියලා තියෙනවා. මීන්ඩුම් වරුහ නැවත එන්න. මීන්ඩුම් වරුහ නැවත එන්න. හරි. ඊළඟ තවත් එකක් මේ විදිහට තියෙනවා. එන්න ඉඳ ගන්න. වාරුංග ඉරුංග. වාරුංග ඉරුංග. එන්න ඉඳ ගන්න. වාරුංග ඉරුංග. එන්න ඉඳ ගන්න. වාඩි වෙන්න තවත් වචනයක් උත්කාරුංගල්. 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 වාඩි වෙන්න. නැවතත් එන්න. බලන්න ඒ වචනය නැවතත් එන්න. මරුපඩියුම් වාරුංගල්. මරුපඩියුම් වාරුංගල්. නැවතත් එන්න. මරුපඩියුම් වාරුංගල්. ඒකත් ලියා ගන්න පුළුවන් නැවතත් එන්න. ඉතින් මේ වචනේ නම් කවුරුත් දන්නවා. අපි දරුවෝ දන්නවා. වණක්කම් ආයුබෝවන් කියන
ඒකට මම පාට දාලා නැහැ. ඔන්න පාටකුත් දැම්මා. වණක්කම් ආයුබෝවන්. වණක්කම් ආයුබෝවන්. දැන් ඒ වචන ටික පහේ පන්තියේ දරුවන්ට ඉවරයි. දැන් මෙන්න මෙතන කවියක් තියෙනවා. ඔරු කවි දෙයි. කවියක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒ කවියත් බොහොම මං සිංහල අදහස මේකට ගැලපෙන විදිහට සිංහල අදහස ලියලා තියෙනවා. ඒකත් ඔයාලට ලියා ගන්න පුළුවන් මේ විදිහට. මම කිව්වට පස්සේ හඬ අහලා ලියා ගන්න පුළුවන්. ඉතින් බලමු පළවෙනි මාතෘකාව තමයි මෙන්න මේක. ඔයාලට පේනවා ඇති තංග නිර මාම්පළම්. මාම්බළම් කියලා කියන්නත් පුළුවන් මාම්පළම්. අපි කියලා හොඳට පුරුදු ඒ වචනය තංග නිර මාම්පළම්. රත්තරම් පාට අඹ. තංග කියන්නේ රත්තරන්, නිර කියන්නේ පාට, මාම්පළම් කියන්නේ අඹ. මාම්පළම් අඹ. බලමු මේ කවිය කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මම කවිය ගායනා කරන්නේ ඔයාලට ටීචර්ත් එක්ක ඔයාලට ගායනා කරලා මේක ඉගෙන ගන්න පුළුවන්. තාත්තා වෛත්ත මරත්තිලේ. නැවතත් කිව්වොත් තාත්තා වෛත්ත මරත්තිලේ. මේක සිංහල අදහස මම මේ විදිහට ලියලා තියෙනවා. සීයා හිටවපු ගසේ. තාත්තා වෛත්ත මරත්තිලේ සීයා හිටවපු ගසේ. තංග නිර මාම්පළම් රත්තරන් පාට අඹ. තංග නිර මාම්පළම් රත්තරන් පාට අඹ. තංග නිර මාම්පළම් රත්තරන් පාට අඹ. ඊළඟ බලන්න පාටි වෛත්ත මරත්තිලේ. පාටි කියන්නේ ආච්චි, වෛත්ත කියන්නේ හිටවපු, මරත්තිලේ කියන්නේ ගසේ. ආච්චි හිටවපු ගසේ. පාටි වෛත්ත මරත්තිලේ ආච්චි හිටවපු ගසේ. ඉතින් වෛත්ත කියන වචනේ තේරුම නම් තැබුව කියන අදහස. මම මෙතෙන්ද ඔයාලට මතක තියාගන්න විදිහට මං කිව්වා හිටවපු කියලා. ආච්චි හිටවපු ගසේ. මොනවද තියෙන්නේ කියලා බලමු. පන්දු පෝල විලාම්පළම්. පන්දු පෝල විලාම්පළම්. පන්දු කියන්නේ බෝලය. මම ටිකක් වෙන් කරන්නම්. ඔන්න පන්දු බෝලය. පෝල කියන්නේ වගේ. විලාම්පළම් දිවුල්. පන්දු පෝල විලාම්පළම් බෝල වගේ දිවුල්. රවුමට තියෙන නිසා තමයි මේ ලියලා තියෙන්නේ පන්දු පෝල විලාම්පළම්. විලාම්පළම් කියන්නේ දිවුල්. පන්දු පෝල විලාම්පළම් බෝල වගේ දිවුල්. ඊළඟට බලන්න මාමා වෛත්ත මරත්තිලේ. මාමා වෛත්ත මරත්තිලේ මාමා හිටවපු ගසේ. මාමා වෛත්ත මාමා හිටවපු මරත්තිලේ ගසේ. බලන්න සිංහලෙන් මේ විදිහට දීලා තියෙනවා මාමා හිටවපු ගසේ. ඊළඟට තියෙනවා මුත්තු මුත්තායි මාදුලෙයි. ආපහු කියන්න මුත්තු මුත්තායි මාදුලෙයි. මුත්තු කියන්නේ මුතු. ඕනනම් මෙතෙන්ට පෝල කියලා වචනයක් දාන්න පුළුවන්. මම මේක සිංහල අදහස එන විදිහට ලියලා තියෙනවා මුතු වගේ දෙලුම්. මාදුලෙයි කියන්නේ දෙලුම්. මේ වචනේ මතක තියාගන්න. මුතු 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 වගේ දෙලුම් කියන අදහස තමයි තියෙන්නේ. මුතු වගේ දෙලුම්. මුත්තු මුත්තායි මාදුලේ. මුතු වගේ දෙලුම්. ඊළඟ එක බලන්න. මම මේක ටිකක් පාතින් දාන්නම්. එතකොට ඔයාලට හොඳට පේනවා. මේ විදිහට මාමි වෛත්ත මරත්තිලේ. මාමි කියන්නේ නැන්දා. වෛත්ත කියන්නේ හිටවපු, තබපු. මරත්තිලේ ගසේ. නැන්දා හිටවපු ගසේ. මාමි වෛත්ත මරත්තිලේ.
මාමි වෛත්ත මරත්තිලේ නැන්දා හිටවපු ගසේ මංජල් නිර ආරංජු මංජල් නිර ආරංජු මංජල් කියන්නේ කහ නිර කියන්නේ පාට ආරංජු කියන්නේ දොඩම් ඔරෙන්ජ් කියන වචනයෙන් තමයි මේ හැදිලා තියෙන්නේ ආරංජු දොඩම් මංජල් නිර ආරංජු කහ පාට දොඩම් මංජල් නිර ආරංජු කහ පාට දොඩම් ඊළඟ බලන්න අප්ප වෛත්ත මරත්තිලේ අප්ප කියන්නේ තාත්තා වෛත්ත කියන්නේ හිටවපු මරත්තිලේ කියන්නේ ගසේ තාත්තා හිටවපු ගසේ අප්ප වෛත්ත මරත්තිලේ තාත්තා හිටවපු ගසේ මොනවද තියෙන්නේ කියලා බලමු ආලුයර මුරුංගෙයිකායි ආලුයර මුරුංගෙයිකායි මෙතන ආලුයර කියන්නේ ඉහළට උසටම කියන අදහස මම මෙතන ලියලා තියෙනවා ඉහළටම එහෙම නැත්නම් දිගම දිග මුරුංගෙයිකායි මුරුංගා තාත්තා හිටවපු ගහේ උසටම මුරුංගා ආලුයර මුරුංගෙයිකායි ඊළඟට බලන්න අම්මා වෛත්ත මරත්තිලේ අම්මා කියන්නේ අම්මා වෛත්ත කියන්නේ හිටවපු මරත්තිලේ ගසේ අම්මා හිටවපු ගසේ මොනවද තියෙන්නේ කියලා බලමු අඩුක්කඩුක්කායි වාලෙක්කායි ඒක නම් ටිකක් දිග වචනයක් වගේ කමන්නේ බලන්න අඩුක්කඩුක්කායි අඩුක්කඩුක්කායි වාලෙක්කායි වාලෙක්කායි කියන්නේ කෙසෙල් අඩුක්කඩුක්කායි කියන්නේ ඇවරි පිරුණු කියන අදහස තමයි මම ලියලා තියෙන්නේ පිළිවෙලට හැදුණු කියන අදහසක් තියෙනවා මෙතන තියෙන්නේ ඇවරි පිරුණ කෙසෙල් ඇවරි පිරුණ කෙසෙල් අම්මා හිටවපු ගසේ ඇවරි පිරුණ කෙසෙල් අම්මා වෛත්ත මරත්තිලේ අඩුක්කඩුක්කායි වාලෙක්කායි වාලෙක්කායි කියන්නේ කෙසෙල් ඊළඟට බලන්න තෝට්ටි කුල්ලේ නට්ටු වෛත්තයෙන් මෙතන මේක තෝ වෙන්න ඕන තෝට්ටි කුල්ලේ වත්ත පුරාම වත්ත ඇතුලේ කියන අදහස වත්ත පුරා නට්ටු වෛත්තයෙන් රෝපණය කළෙමි එහෙම නැත්නම් හිටෙව්වෙමි මේක තෝ යන්න වුණා නම් හොඳයි ඒක එතන ලියවෙලා නැහැ තෝට්ටි කුල්ලේ නට්ටු වෛත්තයෙන් වත්ත පුරා හිටෙව්වෙමි මොනවාද මෙන්න මේව නානුම් මමත් ඔරු සුණ්ඩෙයිකායි සුණ්ඩෙයි කියලා කියන්නේ තිබ්බටු ගහ මමත් තිබ්බටු ගහ වත්ත පුරා හිටෙව්වලු මමත් තිබ්බටු ගහක් මම මෙතන තිබ්බටු කියලා තමයි ලියලා තියෙන්නේ නානුම් කියන්නේ මමත් ඔරු සුණ්ඩෙයිකායි තිබ්බටු හරි ඊළඟට බලන්න තන්නීර් විට්ටේන් තන්නීර් කියන්නේ වතුර විට්ටේන් දැම්මෙමි වතුර දැම්මෙමි මුලයිතිරුක්කු පැලවලට එහෙම නැත්නම් මුල් වලට මුලයිතිරුක්කු මම මේ සිංහල අදහස ඔයාලට පැහැදිලි වෙන විදිහට තමයි මේ ලියලා තියෙන්නේ ඉතින් එහෙම පැහැදිලි වෙනවා කියලා මට හිතෙනවා තන්නීර් වෙට්ටෙන් මුලයිතිරුක්කු මෙතන මූලෙයි වතුර දැම්මෙමි පැලවලට ඊළඟ එක කාහම් පෝට්ට වෙන්ඩෙයිකායි කාහම් පෝට්ට කපුටා දමාපු එහෙම නැත්නම් කපුටා දැමූ වෙන්ඩෙයිකායි බණ්ඩක්කා කපුටා දාපු බණ්ඩක්කා එතකොට මේ වත්ත පුරාම එක එක්කෙනා හිටවපුවා තියෙනවා එයත් හිටෙව්වලු ඒ වගේම කපුටක් දාලා තියෙනවා බණ්ඩක්කා කාහම් පෝට්ට වෙන්ඩෙයිකායි
කපුට කාලා දාපු එකෙනුත් බණ්ඩක්ක කරලා හැදිලා තියෙනවා. ඉතින් මේක කවියක්. ඉතින් ඒ ටික තමයි අද මේ පාඩමෙන් කියලා දෙන්නේ. ඉතින් මේක නවත්ත මේ දරුවන්ට පුළුවන් මේක ලියාගන්න. ඉතින් තවත් කවියක් ඒ වගේම තියෙනවා පහේ පන්තියට. ඉතින් ඒක අනිත් 9 වෙනි කොටසින් වලට කියලා දෙන්නම්. ඉතින් මේක නැවත අහලා හඬ පුරුදු වෙන්න, ලියලත් පුරුදු වෙන්න පුළුවන් නම් හොඳයි. ඉතින් හැමෝටම සුබ දවසක්. ඒ වගේම මේ වීඩියෝ බලලා subscribe කරන්න, අන් අයට බලන්න share කරන්න. ඒ වගේම notification bell එක on කරගන්න. එතකොට ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මේ වීඩියෝ. හැමෝටම සුබ දවසක්. වණක්කම් සන්දිප්පෝන්.